හයි හැමෝටම අද අරන් ආව ඔන්න අපි වාහන වලට කැමති අයට වාහන ලස්සන කරගන්න කැමති අයට අයිටම් එකක් මේක වාහනේ කායික වෑන් එක වුණත් දොර ඇතුළට දාලා එතකොට ගොඩක් වෙලාවට මේ තමන්ගේ වාහනේ ආරක්ෂාවට ගොඩක් වෙලාවට හොඳයි මේ මේ ස්ටිකර් එක මේක ලයිට් එළියට රිෆ්ලෙක්ට් වෙනවා මේක දැනට අපි ගාව තියෙනවා රතු පාටිනුයි නිල් පාටිනුයි පැක් එකට කෑලි හතරක් එනවා දොරවල් හතරට ගොඩක්ම කාස් වලට තමයි මේක පාවිච්චි කරන්න පුළුවන් ඉතින් ඔයාලටත් මේ අයිටම් එක ඕනේ නම් මේක වෝටර්ප්‍රූෆ් මේ අපිට මෙසේජ් එකක් දාන්න ඔයාලගේ විස්තර දාලා ලංකාවේ ඕනම තැනකට අපි ඩිලිවර් කරනවා කෑෂ් ඔන් ඩිලිවරි තියෙනවා එහෙනම් ඔයාලටත් මේ අයිටම් එක ඕන නම් අපිට මෙසේජ් එකක් දාන්න